වහන්සේද ගැඩුව පුෂ්පාරාම කලාරාම ඉතින් ඇඳුම කඩි දානේ කරන දෙන කිරි අම්මලා සත්‍ය රාගයෙන් එන්න සාදු සාදු සාදු. මේ රෝණු මාගම් හත් පත්තුවේ කිරිවෙහෙර වාසය දෙල්ලා දුවේ වැඩකිරි කන්දරත් මැණික් ගංගාවඩක් කිරිවෙහෙර වහන්සේටත් කළුහරක් කාලටත් සුවරක් කාලටත් ඇල්ම වැල්මට වාසය ඉන්නා වූ සෙනවිරත්න මුල්කඩවර දේවතාවුන් වහන්සේද ගැඩුව පුෂ්පාරාම කලාරාම ඇඳුම කඩි දානේ කරන කිරියම්මලා සත් දෙනාගෙන් එන්න වරම් සාදු සාදු සාදු. සත්‍ය සිද්ධ බක්කා දානකට පසුදන්න සෙනවිරත්න මුල්කඩවර දේවතාවුන් වහන්සේ මේ රුහුණු මාගම් හත්පත්තුවේ දින්දගම් කැලෑවේ වැඩසිරි කන්දේ කතරගම පුර දේවාලයේ රැකවන්නා වූ සෙනවිරත්න මුල්කඩවර දේවතාවුන් වහන්සේ පසුදා දාසන මතුවන මහා ස්කන්ධ කුමාර දිව්‍ය හාමුදුරුවන් වහන්සේගේ මහා වූ වල්ලි මාතාවන් වහන්සේගේ සිරේ දිනාගත්තා වූ අපමණ බලකාරකම් ඇති අපමණ තේජසක් ඇති අපමණ ශක්තියක් ඇති සෙනවිරත්න මුල්කඩවර දේවතාවුන් වහන්සේට ගැටුම පුෂ්පාරාම බලාරාම ඇඳුම කඩි දානය කරන සිර කිරියම්මලා සත් දෙනාගෙන් එන්න වරම් සාදු සාදු වහන්සේ චන්ද්‍ර සූර්ය කුල වර්ණ කාමතේගේ කුසුපන්ත හස්තවර දේවතාවාය මල්කඩවර දේවතාවාය අතුල්කඩවර දේවතාවාය සතුල්කඩවර දේවතාවාය මරුකඩවර දේවතාවාය කඩවර දේවතාවාය. මේ 2025 වූ අවුරුද්දක් පුරාම නාමයට වඩු පූජාවක් දීලා ඒ ආකාරයෙන් සත්‍ය පූජාවක් දීලා මේ ආකාරයෙන් වහන්සේගේ ආරක්ෂාව උපන් වහන්සේ මේ ආකාරයෙන් කෙමුණුවන් ලබා දුන්නා. වහන්සේ අද මේ ආකාරයෙන් මේ අවුරුද්දක් හමාර වෙන ගාවේදී මේ ආකාරයෙන් ඔබ වහන්සේගේ නාමයෙන් වැඳලා ඔබ වහන්සේගේ පුතුන් වැඳලා මේ ආකාරයෙන් මේ දෙන්නා වූ සන්තෝෂ පූජා කැපරගෙන කැපරගෙන බහර අරගෙන ආකාරයෙන් තවත් වහන්සේ ඔබ වහන්සේගේ නාමයෙන් මේ ආකාරයෙන් හතරට වස් සත්තයි මේ කතරගම නින්දගම් කෙළව බාරව සත්තයි රෝණු මාගම් හත්පත්ව සත්තයි මගේ දේ හාමුදුරුවන්ගේ භූමිය අඩිගේ සත්තයි මේ ආකාරයෙන් ඔබ වහන්සේගේ නාමයට මේ දෙන්නා වූ සන්තෝෂ පුද ඇපගෙන කැපගෙන ආකාරයෙන් මේ දේව දරුවන්ගේ ආකාරයෙන්ම භූමි හතර කොනටම ආරක්ෂා කරවාගෙන මේ ආකාරයෙන් පහන් මාලාවල් ආරක්ෂා කරවාගෙන මේ ආකාරයෙන්ම මේ කරන්නා කියන්නා වූ රැකී රක්ෂා කටයුතු වෙළඳ ව්‍යාපාර කටයුතු ආකාරයෙන් මතු දියුණු උදාපත් කරවාගෙන ඔබ වහන්සේගේ නාමයට ඔබ වහන්සේගේ ආශිර්වාදය ආරක්ෂාව ලබා දෙන මගේ හාමුදුරුවනේ යන්නා එන්නා රථේ වාහනේ ආරක්ෂා කරවාගෙන කරන කියන කටයුතු සඵල කරවාගෙන මතු දියුණුව ඒ ආකාරයෙන් ඔබ වහන්සේට මේ අවුරුදු පුරාම දුන්නා වූ සන්තෝෂ පුද ඒ ආකාරයෙන් අප ගන්නට කැප ගන්නට බහර අර ගන්නට ඒ ආකාරයෙන් තවත් එන්නා වූ මේ 2026ක් වෙන්නා වූ අලුත් අවුරුද්දේ ආකාරයෙන්ම මේ නරදරුවන්ට කැඹුරු මහවල් ඉදිරිපත් කරනවා. ඒ ආකාරයෙන් ඒ වරම් මලවල් තියෙන අර වරම් බල වරම් තෙද වරම් දිෂ්ටි වරම් යන්ත්‍ර මන්ත්‍ර වරම් භාෂා වරම් මුඛ වරම් ඖෂධ වරම් ඒ ආකාරයෙන් බල පිළිවෙත් දීලා කරන්නා කියන්නා වූ වැඩ කටයුතු ආකාරයෙන් යන්ත්‍රයේ මන්ත්‍රයේ තන්ත්‍රයේ ආකාරයෙන් බල දීලා ඒ ආකාරයෙන් ඔබ වහන්සේගේ නාමයට මේ නරදරුවන්ගේ තියෙනා වූ දෝෂ අන්ධකාර සියල්ල දුරුම්බුත කරවාගෙන ඒ ආකාරයෙන් එන්නා වූ වරම් බලවල දෝෂ අන්ධකාර තැන් සියලු දෝෂ දුරු කරවාගෙන එන්නා වූ ශක්තින් මහලාවන් ඒ ආකාරයෙන් එන්නා වූ ඥාති දේවතන් වහන්සේලා බල පිටුවා දීලා අදත් ඒ ආකාරයෙන් ඔබ වහන්සේගේ නාමයට පුද කර කැප කරේ භාර කරේ ඒ ආකාරයෙන් මේ නරදරුවන් ආරක්ෂා කරවාගෙන කරන කියන කටයුතු සඵල කරවාගෙන කැඹුරුම් පහළවල් ඒ ආකාරයෙන් චිරාත් කාලයකට වැජඹෙන්න මේ නරදරුවන් කෙරෙහි කැඹුරුම් පහළ කරවා දෙන්නට මහා සෙනවිරත්න මුල් කඩවර දේවතන් වහන්සේ ඔබ වහන්සේගේ නාමයට භාරයි ඇපයි කැපයි භාරයි ඇපයි කැපයි භාරයි සාදු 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 සාදු. මුල්කඩ දේවතාවුන් වහන්සේ වහන්සේට අද ස්කන්ධ කුමාර දේවතාවුන් වහන්සේගේ දිව්‍ය විමනේ දකුණු වාහල් කඩ රන් විමනේ රන් දොරටුවේ වැඩවසන්නා ඔබ වහන්සේ ආකාරය අද දෙන්නා මේ පුද භාර අරගෙන අලුත්ගම ප්‍රදේශයේ සිට පැමිණි ඇපරට කියන්නා වූ එම ඇඟලුම් කංහල භාර වැඩ කටයුතු කරන්නා මේ තැනැත්තාට ඒ ආකාරයෙන් ඇත්තා වූ කරදර බාධා දෝෂ අතුරු කරදර හතුරු බන්ධන අනුවින බන්ධන දෝෂ දුරන කඩවර තහංචි කැඹුරුන් ඇත්තා. ඒ ආකාරයෙන්. දුව නිවෙන අර දරුවගේ නාමයට රූපයට පංචේන්ද්‍රියට කඩවර අප්පච්චි ඔබ වහන්සේට දොළ දීලා හිර කරා. දෙයි හාමුදුරුවනේ තුන් මංසලෙන් දෙමංසලෙන් ගොඩ වීදියෙන් පා වීදියෙන් පහත් වීදියෙන් ඒ ආකාරයෙන් කළ වීම බන්ධන කළ ඇගුරු කළ හතුරු බලාගෙන ආපු දෙයන්ට මගේ දෙයි හාමුදුරුවන් වහන්සේට භාර කළ කැවූ පෑගු සර්ව විනය බන්ධනයක් හදි වුණේමක් වේ. ඒ ආකාරයෙන් සියලු බන්ධන දුරු කරගෙන යන්ට දෙයි හාමුදුරුවන් වහන්සේට භාර කර සිටින්නේ. සර්ව දෝෂාන්ධකාර සර්ව වින බල සම්මත දෝෂ යස දෝෂ ඇසුව කටවහ දෝෂ අන්ධකාර තුන් දෝෂ දුරු කර කැවූ පෑගු සර්ව වින බන්ධනයක් වේ. සියලු දෝෂ දුරු කරවලා දෙන්න අප්පච්චි ඔබ වහන්සේට භාරයි. ඕම් ශ්‍රී නාග විෂ කොණ්ඩු වාරේ වරාමොඩ්ඩිස නාග විෂ කොණ්ඩු වාරේ නාගවඩ්ඩියා වින ගිනි පෙරලා සර්වාංග වින කැවූ පෑගු සර්ව වින බන්ධනය දෝෂ කලකම්මැලිකම් දෝෂ අන්ධකාර දුරු කරවලා දෙන්න වර. ඕන් දිෂ්ටි ගිනි කාල හිරකාම බන්ධන ඉර ගුරු කුඩුමග සල්ත කුමාර බන්ධන සර්ව වින දුරු කරවා ගිනි පිල්ලු ගිර අරවා රාම කුමාර දේවතා වින කැපූ වරමින් ආරූಢ කර සර්ව වින කැවූ පෑගූ බන්ධන ප්‍රාණ දිෂ්ටි වරණා පෙරලා ඕන් දිෂ්ටි ගිනි කාල හිරකාම බන්ධන ඉර ගුරු කුඩුමග සල්ත කුමාර බන්ධන සර්ව වින දුරු අම්මන්ඩි පස්සෙන් ඇවිල්ලා බලාගෙන ඉන්නවා. උප්පැත්තයක් කරා යන්න හරි ආකාරව සලු පිළි පූජා කරලා ආහාර වස්ත්‍ර පූජා කරන්න. ඒ වුණා පිපාසයෙන් ඉන්නේ. මේ උප්පැත්තකට යන ඉඩ දෙන්න පස්සෙන් ඇවිල්ලා ඉන්නවා. මහා භද්‍රකාලි යන නාග දේවතාවුන් වහන්සේ ආකාර සංසිද්ධිය සක්කඩවර දේවතාවුන් වහන්සේගේ බාර සර්ව දෝෂ ඇසුවා කටවා දෝෂ තුන් දෝෂ දුරු කළා. අනවරම් බලවරම් තෙදවරම් දිෂ්ටිවරම් මේ ආකාරයෙන් ලබා දීලා මුඛවරම් පේනවරම් ඥාතිවරම් බල පිළිලා දෙයි හාමුදුරුවනේ. නරදරුව අද බොහොම මහන්සියෙන් උපයාගෙන අද මේ පුද පූජාවල ඔබ වහන්සේට කැප බාර කරා. අදින් පසුව මින් මතුවටත් මේ නරදරුවන්ගේ නාමයට රූපයට පංචේන්ද්‍රියට භූමි මාලාවට මේ මාලාවට ඒ ආකාරයෙන් දේහ හතර කොරටුව බාරේ වින තහංචි කැඹරුන් තහංචි කරන්නේද කළ වින බන්ධන කළ හතුරාට කළ ඇතුරාට බාරේ යමන්ට දෙයි හාමුදුරුවන් වහන්සේ. මගේ පුතේ උඹ තුන් පොයක් හරියාකාරව සිල් සමාදන් වෙයා. මේක ඉබේ පහළ වෙන දෙයක්වත් නෙමෙයි. ඒ වුණාද පුතේ උඹේ සංසාරේ පින් මදි. ඒ වුණාද උඹේ ඥාති දේවතාවුන් වහන්සේලාට පින් තියෙනවා. උඹේ අත්තම්මට තමයි පුතේ හොඳ පින් බලවත් හොඳ දේවතාවියක් හා සමාන මිනිහ. අම්මට එහෙම දෙන්නටම පින් කරගන්න කාල සීමාවක් වෙලා නෑ. ඒ වුණාද පුතේ අම්මටත් එහෙමයි. අම්මා මනුස්සයන්ට උදව් පදව් කරාට පුතේ පිනක් දහමකට යෙදෙන්න තරම් කාල සීමාවක් වෙලා නෑ. ඒ වුණාද? අන්න ඒ පින උඹ බලවත් කරගනි. බෝධි පූජා දීපන්. බලු කපුටු දාන දෙන්න. ඒකට කිසිම මේ එකක් නෑ මගේ හිත මේ නිසා. මගේ හිත මේ වුණා.